අයිබෝවන් Mr.Robotech Education YouTube channel එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. එතකොට අද අපි කතා කරන්නේ Ch340 කියන drive එක ගැන. එතකොට හැමෝම අහලා ඇති මේ Ch340 කියන drive එක ගැන නේද? එතකොට සමහරවිට මේ drive එක දාගන්න ගියාම එක එක ප්‍රශ්න එනවා නේද? මම අද ඔයගලන්ට කියලා දෙනවා මේ Ch340 කියන drive එක හරියටම දාගන්නේ කොහොමද? මේ Ch340 drive එක කියලා කියන්නේ මොකක්ද කියන එක ගැන. ඊට කලින් අපි කලින් වීඩියෝ එකේ කතා කරේ Arduino IDE එකක් හරියටම කොහොමද install කරගන්නේ? ඒ වගේම Arduino IDE එකේ තියෙන tools ගැන. එතකොට මේ වීඩියෝ එක බලන්න නැත්නම් මේ වීඩියෝ එකත් බලලා ඉන්න. ඒ වගේම Mr.Robotech Education YouTube channel එක subscribe කරලා නැති අය ඉන්නවනම් දැන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. හරි. අපි එහෙනම් තව වෙලාව ගන්න නැතුව වීඩියෝ එකට යමු. අපි මුලින්ම බලමු Ch340 කියන chip එක මොකක්ද කියලා. එතකොට Arduino board ගත්තාම Arduino board වර්ග ගොඩක් තියෙනවා. එතකොට මේ Arduino board වල හැම එකෙම වගේ මේ Ch340 කියන chip එක පාවිච්චි කරනවා. එතකොට අපි Arduino board ගත්තොත් එහෙම Arduino board වල microcontrollers වර්ග දෙකක් තියෙනවා. එතකොට අපිට මේ microcontrollers දෙක මොනවාද කියලා දැනගත්තොත් Ch340 chip එක පාවිච්චි කරන Arduino board එක ගොඩක් පහසුවෙන් දැනගන්න පුළුවන්. එතකොට මේ Ch340 කියන chip එක පාවිච්චි කරන්නේ මොන board එකකද? අපි චුට්ටක් බලමු. එතකොට Arduino board ගත්තයන් පස්සේ මම ඔයගලන්ට කිව්වා chip වර්ග ගොඩක් තියෙනවා කියලා. එතකොට Arduino Uno board එකක් ගත්තොත් එහෙම Arduino Uno board වල ප්‍රධාන වශයෙන්ම microcontrollers වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි Atmel Atmega Ch340P PU කියන එක. අනිත් එක තමයි Atmel Atmega Ch340P UTH කියන එක. එතකොට මේ Ch340 කියන chip එක පාවිච්චි වෙන්නේ Arduino board වල අපි කියනවා Atmel Atmega Ch340P UTH කියන microcontroller එක තියෙන board වල. එතකොට මේකේ තමයි Ch340 කියන chip එක පාවිච්චි කරන්නේ. එතකොට අපි බලමු අනිත් මම ඔයගලන්ට කිව්වා තව chip වර්ගයක් නේද? ඒ මොකද්ද? Atmel Atmega Ch340P PU කියන එක. එතකොට ඒක ගත්තොත් එහෙම ඒ board එකේ පාවිච්චි වෙන්නේ Atmel සමාගමෙන්ම නිර්මාණය කරන Atmel Atmega 16U2 කියන USB to serial chip එක. එතකොට ඒක තමයි Atmel Atmega 328P PU කියන board වල පාවිච්චි වෙන්නේ. අපි එහෙනම් දැන් බලමු USB to serial chip එක Arduino board වල කොතනද තියෙන්නේ කියන එක ගැන. මෙතන තියෙනවා Arduino Uno board එකකුයි ඒ වගේම Arduino Nano board එකකුයි. අපි බලමු කොතනද මේ Ch340 chip එක තියෙන්නේ කියලා. එතකොට මේ Uno board එක ගත්තොත් මේ Uno board එකේ පාවිච්චි වෙන්නේ මෙතන Uno board එක තියෙනවා මේ Uno board එකේ පාවිච්චි වෙන්නේ මම කිව්වා වගේ Atmel Atmega Ch340P UTH කියන microcontroller එක. එතකොට මේක තමයි microcontroller එක. ඊළඟට මේ Nano board එකේ පාවිච්චි වෙන්නේ Atmel Atmega Ch340P UTH කියන microcontroller එක. ඒකත් මෙතන තියෙනවා. එතකොට මම ඔයගලන්ට කිව්වා මෙන්න මේ වගේ microcontrollers පාවිච්චි වෙන board වල විතරයි මේ Ch340 chip එක පාවිච්චි වෙන්නේ කියලා. එතකොට මෙතන තමයි මේ Ch340 කියන chip එක තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති පොඩි chip එකක් තියෙනවා. මේක තමයි Ch340 කියලා කියන්නේ. ඒ වගේම Nano board එක ගත්තොත් එහෙම Nano board එකේ ඉස්සරහා පැත්තේ නෙවෙයි තියෙන්නේ අපිට පිටිපස්ස හරවන්න වෙනවා. එතකොට පිටිපස්සට හැරෙව්වහම මෙන්න මෙතන Ch340 කියන අපේ chip එක දැක ගන්න පුළුවන්. එතකොට Uno board එකේ Nano board එක ඔය විදිහට තමයි තියෙන්නේ. එතකොට මුලින්ම පාවිච්චි වෙන chip එක මොකක්ද කියලා බලා ගන්න අපි දැනගන්න ඕනේ ඒකේ තියෙන microcontroller එක මොකක්ද කියලා. එතකොට අපිට ගොඩක් පහසුවෙන් පාවිච්චි USB to serial chip එක මොකක්ද කියන එක දැනගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා Atmel Atmega Ch340P PU කියන microcontroller එක පාවිච්චි වෙන Arduino Uno board එකක්. එතකොට ඒකේ තියෙන USB to serial chip එක ඔයගලන්ට පේනවා ඇති. ඒ chip එක කලින් පෙන්නපු chip එකට වඩා ටිකක් පොඩි. එතකොට මේ ඇවිල්ලා Atmel සමාගමෙන් නිර්මාණය කරන Atmel Atmega 16U2 කියන USB to serial chip එක. එතකොට ඒක මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට Ch340 ඒ වගේම Atmel සමාගමෙන් නිර්මාණය කරන 16U2 කියන chip එක අතර පොඩි වෙනස්කමක් තියෙනවා. එතකොට අපි ගත්තොත් එම Ch340 කියන chip එක සමහර OS වලට වැඩ කරන්නේ නැහැ. එතකොට Windows ඒ වගේම
ලිනක්ස් වගේවට සපෝට් කරනවා Mac OS වලට සපෝට් කරන්න නැතුව යනවා. එතකොට ඔන්න වගේ ප්‍රශ්න තියෙනවා. එතකොට මේ විදිහට තමයි C340 chip එක ඒ වගේම ඇඩ්මිල් සමගගෙන නිර්මාණය කරන chip එක බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ගොඩක් බෝඩ් වල ඉතාලි බෝඩ් වල ගොඩක්ම අපිට මෙන්න මේ ඇඩ්මිල් සමගමින් නිර්මාණය කරන chip එක බලා ගන්න පුළුවන්. USB serial chip Arduino board වල කොහෙද තියෙන්නේ කියන එක ගැන. හරි. අපි එහෙනම් ඊළඟට කතා කරමු මේ C340 drive එක install කරන එක ගැන. මුලින්ම අපි බලමු C340 drive එක ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා. එතකොට අපි ඩවුන්ලෝඩ් කරගන්න සාමාන්‍ය විදිහටම Google Chrome එක හරි ඔයගොල්ලන්ගේ වෙබ් බ්‍රවුසර් එක පාවිච්චි කරනවා. එතකොට වෙබ් බ්‍රවුසර් එකේ ඔයගොල්ලෝ සර්ච් කරන්න C340 driver කියලා. එතකොට ඔයගොල්ලන්ට වෙනම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එතකොට ඒක එහෙම ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය නැහැ. මම ඔයගොල්ලන්ට C340ට අදාළ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දියන්නම්. එතකොට ඔයගොල්ලන්ට ඒක හරහා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි. මම ඩවුන්ලෝඩ් කරගන්න C340 කියන ඩ්‍රයිවර් එක මෙතන තියෙනවා. එතකොට මේක C341 කියලාත් තියෙනවා. එතකොට ඒක කොහොම තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. C340 341 කියලා තිබ්බට ගැටලුවක් නැහැ. එතකොට මගේ මේ C341 කියන ඩ්‍රයිවර් එක මම ඉන්ස්ටෝල් කරගන්න කලින් මේක මුලින්ම එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕනේ. එතකොට එක්ස්ට්‍රැක්ට් කරගන්න මම මේක ඩබල් ක්ලික් කරනවා. ඩබල් ක්ලික් කළා එක්ස්ට්‍රැක්ට් කියන එක දෙනවා. ඊට පස්සේ මෙතන ඕකේ කියන එක සිලෙක්ට් කරන්න. හරි. ඊට පස්සේ මේක ක්ලෝස් කරලා ගියාන් පස්සේ ඔයගොල්ලන්ට ඩෙස්ක්ටොප් එකේ බලා ගන්න පුළුවන්. ඩෙස්ක්ටොප් එකේ මෙතන වෙනම තියෙනවා C341 කියලා. එතකොට මේක තමයි එක්ස්ට්‍රැක්ට් වෙච්ච ෆෝල්ඩර් එක. එතකොට අපි මේ ෆෝල්ඩර් එකට යනවා. මේ ෆෝල්ඩර් එකට ගියාන් පස්සේ ඔයගොල්ලන්ට වෙනම ෆයිල් ටිකක් බලා ගන්න පුළුවන්. මේකේ setup exe කියලාත් වෙනම exe ෆයිල් එකකුත් තියෙනවා. අපි මේක ඉන්ස්ටෝල් කරගන්න කලින් මුලින්ම යමු Arduino IDE එකට. හරි. මම Arduino IDE එක ඕපන් කරගන්නවා. Arduino IDE එක ඕපන් කරගෙන අපි tools වලට යනවා. මම ඔයගලන්ට කලින් වීඩියෝ එකේ කියලා දුන්නා tools වලට ගිහිල්ලා කොහොමද port එක බලන්නේ කියලා. එතකොට tools වලට ගිහිල්ලා අදාළ board එක මුලින්ම select කරන්න. අපි ළඟ තියෙන්නේ මොකද්ද මේ board එක select කරන්න. එතකොට මම පාවිච්චි කරන්නේ Uno board එකක්. ඒක නිසා Uno කියන එක select කරනවා. ඊට පස්සේ අහපව එකපාරක් port වලට යන්න. පෝට් වලට ගියන් පස්සේ මෙතන කොම්පෝට් ටිකක් පෙන්නනවා. හැබැයි මේ ඇවිල්ලා මම සම්බන්ධ කරලා තියෙන Arduino board එකට අදාළ කොම්පෝට් නෙවෙයි. හරිද? එතකොට මෙතන තියෙන මම කලින් සම්බන්ධ කරපු board වලට අදාළ කොම්පෝට් ටික. එතකොට මේ කොම්පෝට් සිලෙක්ට් කරලා අපි ප්‍රෝග්‍රෑම් එකක් අප්ලෝඩ් කරන්න හැදුවට අපිට ඒක අප්ලෝඩ් කරන්න දෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම error එකක් එනවා. ඒක නිසා අපි මුලින්ම device manager යනවා. device manager ගිහිල්ලා අදාළ කොම්පෝට් එක බලන්න ඕනේ. එතකොට මම ඒක device manager එකට යනවා. මෙතන අපි සර්ච් බාර් එකේ සර්ච් කරනවා device manager කියලා. device manager සර්ච් කරාම device manager එකට යන්න පුළුවන්. ඊට පස්සේ device manager එකට ගියාන් පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේනවා other device කියලා. other device එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන USB 2.0 serial කියලා අරන් තියෙනවා. හැබැයි මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති පොඩි මාක් එකක් තියෙනවා. ත්‍රිකෝණයක් තියෙනවා. ඒක ඇතුලේ පොඩි මාක් එකක් තියෙනවා. ඒ කියන්නේ මෙතන මේ drive එක අරන් නැහැ කියන එක. එතකොට drive එක අරන් නැත්නම් අපි අනිවාර්යයෙන්ම මෙතන C341 අපේ drive එක install කරන්න ඕනේ. C341 හරි 340 හරි කියන අපේ drive එක install කරන්න ඕනේ. එතකොට install කරාම අපිට මේ mark එක නැතුව port වලින් අපිට අදාළ COM port එක බලා ගන්න පුළුවන්. එතකොට port වලට ගියාම අපිට අදාළ COM port එක බලා ගන්න පුළුවන් අපේ drive එක install වුණාම. හරි. අපි එහෙනම් ඊළඟට drive එක install කරගමු. මම මේක close කරනවා. close කරලා ඉවර වෙලා අපේ extract කරගත්තු folder එකට යනවා. එතකොට ඊට කලින් මුලින්ම Arduino board එක ඔයගොල්ලෝ plug කරගන්න ඕනේ. Arduino board එක plug කරලා තමයි අපි device manager ගිහිල්ලා check කරගන්න ඕනේ COM port එක අරන්ද නැද්ද කියන එක. ඊට පස්සේ මම මෙතන setup exe කියන එක double click කරගන්නවා. ඊට පස්සේ මෙතන yes කියන එක දෙනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ window එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක අපි install කියන එක දෙනවා. install කියන එක දුන්නාම අපිට පුළුවන් install කරගන්න. ඒ වගේම අපිට මේ drive එක uninstall කරගන්න ඕන නම් අපි uninstall කියන button එක click කරනවා. අපිට මෙතන install කරගන්න ඕනේ. ඒක නිසා install කියන button එක click කරනවා. ඊට පස්සේ ටික වෙලාවක් යනවා. පොඩි වෙලාවකින් මේක install වෙනවා. හරි. ඊට පස්සේ බලා ගන්න පුළුවන් driver install success කියලා වැටුණා. ඒ කියන්නේ drive එක ඔයගොල්ලන්ගේ computer එකට install වෙලා ඉවරයි. ඊට පස්සේ මේක okay කියන එක දෙනවා. ඊට පස්සේ මේක close කරලා දානවා.
ක්ලෝස් කරලා දාලා දැන් අපි අහපව් යනවා ඩිවයිස් මැනේජර් එකට. අව මෙතන සර්ච් කරන ඩිවයිස් මැනේජර් කියලා. ඩිවයිස් මැනේජර් කියලා සර්ච් කරාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන ඩිවයිස් මැනේජර් එක. ඩිවයිස් මැනේජර් එකට යනවා. ඩිවයිස් මැනේජර් එකට ගියන් පස්සේ දැන් ඕගොල්ලන්ට අද ඩිවයිස් කියල එකක් බලාගන්න නැහැ කෙලිම පෝට් කියල එකක් තමයි තින්. එතවට අද ඩිවයිස් කියන එක ඔටෝමටිකලිම අයින් වෙලා යන මොකද අපේ ඩයිවක ඉන්ස්ට්‍රෝල්ලා තියෙන්නේ. ඊට පස්සේ අපි පෝට්වල්ට ගිහාම අපිට පෝට් යටතේ බලාගන්න පුළුවන් USB සීරියල් Ch340 කොම් 8 කියලා වෙනම අපේ පෝට් එක. තොර මේක තමයි අපේ බෝඩ් එකට අදාළ පෝට් එක. එතකොට Ch340 කියන චිප් එක තියෙනවා නම් මේ විදිහට තමයි අපිට අපේ කොම්පෝට් එක බලාගන්න ලැබෙන්නේ. හරිද? එතකොට දැන් මෙතන හරියට ඩ්‍රයිවර් එක ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. ඒකයි මේ විදිහට අපිට කොම්පෝට් එක බලාගන්න පුළුවන් වෙන්නේ. දැන් අපේ වැඩේ හරි අපි ඊළඟට අහපු Arduino ID එකට යනවා. දැන් Arduino ID එකට ගිහිල්ලා ඊට පස්සේ අපි අහපු tools වලට ගිහිල්ලා අපේ බෝඩ් එක හරියටම සිලෙක්ට් කරමු. උණු එකක් තියෙන එක නිසා උණු කියන එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ දැන් අපි පෝට් වලට යනවා. දැන් පෝට් වලට ගියන් පස්සේ මෙතන බලා ගන්න තියෙනවා කොම් 8 කියලා. කොම් 8 කියලා බලා ගන්න පුළුවන්. එතකොට මේක තමයි අපේ කොම් පෝට් එක. එතකොට මෙතන තව කොම් පෝට් 4ක් තියෙනවා. මේ කොම් පෝට් ඇවිල්ලා අපේ දැන් සම්බන්ධ කරලා තියෙන බෝඩ් එකට අදාළ කොම් පෝට් නෙවෙයි. එතකොට සම්බන්ධ කරපු බෝඩ් එකට අදාළ කොම් පෝට් එක මෙතන තියෙනවා. එතකොට කොම් 8 කියලාම ඕගොල්ලන්ට බලා ගන්න ලැබෙන්නේ ඕගොල්ලන්ගේ ඔගලන් කම්පියුටර් එක තියෙන හැටියට ඒ අදාළ කොම්පෝට් එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒක ඩිවයිස් මැනේජර් එක හරහා හරියටම ඔයගලන්ට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. හරි. එතකොට මේ විදිහට තමයි ඩ්‍රයිවර් එක ඉන්ස්ටෝල් කරලා කොම්පෝට් එක සිලෙක්ට් කරගන්නේ. අද වීඩියෝ එකකින් කතා කරේ Ch340 කියන චිප් එක මොකක්ද කියලා, ඒ වගේම Ch340 ඩ්‍රයිවර් එක ඉන්ස්ටෝල් කරන්නේ කොහොමද කියන එක ගැන. එතකොට අද දවසේ කරපු දේවල් හැමෝටම පැහැදිලි ඇති. ඔයගලන්ට ප්‍රශ්න ගැටලු තියෙනවා නම් කමෙන්ට් එකක් විදිහට දාන්න. එතකොට මම ඒවට රිප්ලයි කරන්නම්. ඒ වගේම Mr.Robotech Education YouTube channel එක තාම subscribe කරලා නැති අය ඉන්නවා නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. හරි. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.